උන්ගෙන් අහමු, උන්ගෙන් අහමු. අයි අයියේ මොකද? ඈ? මල්ලි මොකද? අර ඉසුරුලගේ ගෙදරට යන්නේ කොහොමද? ඉසුරු මොන ඉසුරුද? අර සුදු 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 ඉසුරු කෙනෙක් ඉන්නේ. සුදු ඉසුරු. අර පාටි බහින්නේ, පාටි බහින්නේ. පාටි බහින ඉසුරු. අම්මා. පාටි ඉසුරු. පාටි ඉසුරු දන්නවද? පාටි ඉසුරු මොකද දන්නේ? දන්නවද? පාටි ඉසුරු. පාටි බහින ඉසුරුනේ. අන්න හරි, අර හැම පාටියෙම ඔය ඔය යන්නේ. පාටි ඉසුරු අම්මෝ. අනේ මේ මේ කොහෙද ගෙවල් තියෙන්නේ? මේ මැප් එක පෙන්වන්නේ නෑනේ අප්පා. මැප් එක පෙන්වන්නේ නෑනේ. පාටි ඉසුරු කියලා ගහලා බැලුවේ නැද්ද? පාටි ඉසුරු කියලා ගැහුවම එන්නේ නෑ. එන්නේ නැද්ද එහෙම? පාර ආතල් කොල්ලෙක් තමයි. අයියා දන්නවද පාර? ආ ඉසුරු නෑ පාර මේ මේ කෙලින් ඔහොම යන්න තියෙන්නේ. අයියා දන්නවද පාර? මං දන්නවා, මං දන්නවා පාර මේ අනේ නෑ. ළඟනේ ඉන්නේ. පොඩ්ඩක් කියන්නකෝ. පල්ලේ යන්න මල්ලි දැන් ඔහොම යනකොට කෙලින්ම යන්න හරිද? කෙලින්ම යනකොට හම්බ වෙනවා කලර් ලයිට් එකක්. කලර් ලයිට් එක ගාව කෙලින්ම දාන්න දකුණට. දකුණට. දකුණට දැම්මා. කෙලින්ම යනකොට තියෙනවා තව පොඩි අපේ මේ අමිල කඩේ. අමිල? අමිල, අමිල. කවුද අමිල? අර අමිල අයියා. ඔව්. අමිල අයියා කඩේ. ඔව්. අමිල අයියාගේ නංගි. නංගි කෙනෙක්? සඳමාලි. ඔව්. සඳමාලි. අර.